Hello Mr. Perera. ඔව් අනේ මම සැලොන් එකට ආවා. මං ඔයාලට 2 minutes වලින් ගන්නද? ඕකේ. නෑ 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 ෂුවර් ප්‍රොමිස්. මං ගන්නම් ඔයාට. ඕකේ බයි. බයි. මොකද මේ? තිලිනි ඇයි වැඩ නැද්ද? මොනවද ඔය කරන්නේ? අර ඇපොයින්ට්මන්ට්ස් වලට ආපු අය අතන ඉන්නව නේද? මොකද කරන්නේ ඔයාලා? මොකද ළමයි කරන්නේ? මේ සෙල්ලම් කරන්න නම් ලෑස්ති වෙන්න එපා මාත් එක්ක. හරිද? මොකද්ද කියන්නේ? තව තියෙනවා මොනවද අනේ කියවන්නේ? දැන් ගන්න ඉක්මනට යවුවොත් අනිත් කස්ටමර්ස්ලාව ගන්න පුළුවන් නේ. මේ ඔයාලා සෙල්ලම් කරන්න නම් ලෑස්ති වෙන්න එපා ඈ. කස්ටමර්ස්ලා ආවොත් තමයි ඔයාලට පඩි හම්බෙන්නේ. ඒක තේරුම් ගන්න. මිස්ටර් ඇපොයින්ට්මන්ට් එක තියෙන්නේ සුජාතත් එක්කනේ. මිස් අද සුජාතා නෑනේ. සුමුදු හොඳයි. සුමුදුගේ අත්ගුණේ හොඳයි මිස් සුමුදු හොඳයි. සුමුදුට කියලා කරගමු. සුමුදුට කියලා කරගමු. මිස් මිස්ගේ ඇපොයින්ට්මන්ට් එක පහමාරට තියෙන්නේ මිස් හයට ඇවිල්ලා නේ මන්ද මිස්. චුට්ටක් ඉන්න බලමු. තිලිනි ඔයා ෆ්‍රීද දැන්? ෆුට් මසාජ් එක විතරයි නේ තියෙන්නේ. ඔව් ක්ලයන්ට් පරක්කු වෙලානේ ආවේ. පුළුවන් ද කරන්න? අනේ කරනවද කෙල්ලේ? හා. මිස් මිස්ගේ අම්මගේ දෙන්නගේ ෆේෂියල් එකයි හෙයා කට් එකයි නේ අම්මගේ හෙයා කට් එක නේද? හරි මිස් මම මුලින්ම මිස්ව ඇතුළට ගන්නම් ෆේෂියල් එක දාන්න හෙයා කට් එකට ලොකු වෙලාවක් යන්නේ නෑනේ. දිල්කි එතන වැඩ ඉවර වුණාම අම්මව ගනී එතෙන්ට. මිස් එන්නකෝ මාත් එක්ක ෆේෂියල් එක දාන්න. ගිය මාස වගේ නෙමෙයි. මේ මාසේ ප්‍රයිස් ලිස්ට් වැඩි කරන්න වෙයි අපේ ඈ. පෙට්‍රල් එහෙම ගණන් ගිහිල්ලානේ. ඒක හින්දා වැඩි කරන්න වෙනවා. ටිප්ස් එහෙම හම්බ වෙනව අඩුයි නේද? ඒක හින්දා එතනත් ගාන අල්ලන්න ඕනේ. ඔව් මිස්. ෆේෂියල් එකක්ද? තිලිනි තිලිනි ඔව් ෆ්‍රීද? ෆ්‍රීද? හරි මිස්. එයා හොඳට කරනවා. එයා ගාවට යන්න. හරි. මිස්, how can I help you? Membership එක තියෙනවද? මසාජ් එකත් එක්කම යනවා 30,000. ඔව් 30,000. චුට්ටක් ඉන්න මිස්. මල්ලි සුමුදු සුමුදු ඔයා ෆ්‍රී නේද? අර ළමයා ගාවට යන්න. එයා හොඳට කරනවා. ඔයා එයා ගාවට යන්නකෝ. හරි. මිස්ගේ හෙයා කට් එක විතරයිනේ. හරි. පෙඩිකියුර් එකක්ද තියෙන්නේ? අම්මගේ පෙඩිකියුර් එකක්ද තියෙන්නේ? හරි මිස් මිස් එන්නකෝ මාත් එක්ක. මිස් චුට්ටක් ඉන්න. ගානුකි කොච්චර වෙලා යයිද? 45 minutes. අනේ විනාඩි 25න් ඉවර කරන්න. ඔච්චර ඕනේ නෑ. 25න් ඉවර කරන්න. ඔච්චර ඇද ඇද ඉන්න එපා ෆේෂල්. දාලා දාන්න. පිස්සු අනේ. ඉවර කරන්න. මේ මගේ තගිස් පැලිලා අනේ. කොණ්ඩේ කපා ගන්න ඕන. ආ ෆ්‍රීද? මගේ කොණ්ඩේ කපලා මේ කලර් එකක් දාන්න ඕන. පුළුවන් වෙයිද හෙට? හෙට එකට විතර? එකට දෙකට විතර? පුළුවන් වෙයිනේ? Hello, good evening ma'am. Rusaba Salon. May I help you? Wedding එක කරන්න මාස 3කට කලින්වත් අපේ ළඟට ඇවිල්ලා ෆේෂියල් එක දාගන්න ඕනේ මිස්. ඔව්. එක පාරට ෆේෂියල් දාපු ගමන් මූණට එළියක් එන්නේ නැහැ. එහෙනම් ඉතින් සුදු හුණු ගාන්න එපා. ඔව්. ෆේෂියල් එකක් දාන්න ඕනේ. අපි වයිටනින් ක්‍රීම් යූස් කරන්නේ නෑ ෆේෂියල් එකට. නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි පාවිච්චි කරන්නේ. Hello, Rusaba Salon, may I help you? Sandun සල්ලි ගත්තේ නෑ. ඒ මැඩම්ට කතා කරන්න. සල්ලි ගත්තේ නෑ. යන්න දෙන්න එපා. සල්ලි ගත්තේ නෑ එයාගේ. නෑ බිල් කරේ නෑ. එයාට කතා කරන්නකෝ. Yes. මිස්ගේ ගාන 30,000 මිස්ගේ මෙම්බර්ෂිප් එක තියෙනවනේ. 5% ඩිස්කවුන්ට් එකක් තියෙනවා. මිස්ගේ මූණේ එහෙම ඩල් වෙලා තියෙන්නේ ඇයි දන්නේ? ඔව්. ෆේෂියල් කරාට වැඩක් නෑ මිස්. ක්‍රීම් එකක් යූස් කරන්න ඕනේ. ෆේෂියල් කරන්න මිස්ලා එන්නේ මාසෙකට සැරයක් නේ. ඒව හරියන්නේ නෑ. අපේ අලුත් ප්‍රොඩක්ට් එක ලොන්ච් කරා ගිය මාසේ. මේකේ ගොඩක් ප්‍රතිඵල තියෙනවා මේ හැබැයි මිස් වේලාසනින් ඕඩර් කරන්න වෙයි මොකද ආපු ක්ෂණික යනවා. මේ ක්‍රීම් එක 20,000 වෙනවා මිස්. පැක් කරන්න මිස්ට. හරි මිස් පැක් කරන්න..